ආයිබෝන් කියලා හැමෝම පිළිගන්නවා අපේ YouTube channel එකට. අද අපි අපේ ගණිතය පාඩම් අතරින් කතා කරන්නේ වැදගත් මාතෘකාවක්. මේක 6-11 ශ්‍රේණි වල ළමයින්ට ඉතාම වැදගත්. 7 පන්තියේ සම්භාවිතාවය කියන කොටස යටතේ තමයි අද මාතෘකාව. එහෙනම් අපි ඒ ගැන කතා කරමු. සිදුවීම් තමයි මෙතන කතා කරන්නේ. සිදුවීම් තියෙන වර්ග කීපයක්. සිදුවීම් වර්ග 3ක් අපි මේ පාඩමේදී ඔයාලත් එක්ක සාකච්ඡා කරනවා. පළවෙනි සිදුවීම් වර්ගය තමයි අනිවාර්යෙන් වෙන සිද්ධි. ඒ වගේම අනිවාර්යෙන් වෙන්නේ නැති සිද්ධි කියලා જાතියක් තියෙනවා. තුන්වෙනි ආකාරය තමයි අහඹු සිද්ධි. හරියටම කියන්න බෑ වෙනවද නැද්ද කියලා හරියටම කියන්න බැරි සිද්ධි. එහෙනම් අපිට සිදුවීම් වර්ග 3ක් හඳුනා ගන්න පුළුවන්. අනිවාර්යෙන් වෙන සිද්ධි, අනිවාර්යෙන් නොවන සිද්ධි, හරියටම කියන්න බැරි අහඹු සිද්ධි. හරි. දැන් අපි මේ එක එකක් යද්දී පොඩ්ඩක් උදාහරණ කතා කරමු. හරි. පළවෙනිට අපි යනවා කතා කරන්න අනිවාර්යෙන් වෙන සිද්ධියක් ගැන. අනිවාර්යෙන් වෙන සිද්ධි කියලා කල්පනා කරාම අපිට මුලින්ම වෙන උදාහරණය තමයි හැමදාම අදත් හෙටත් පසුගිය දවස්වලත් දිගටම වෙච්ච සිද්ධියක් තමයි සංසිද්ධියක් තමයි ඉර පෑය. උදෑසන ඉර පාය. උදෑසන නැගෙනහිර පැත්තෙන් ඉර පායයි. දැන් කවුරු හරි කිව්වොත් උදෑසන නැගෙනහිර පැත්තෙන් ඉර පායනවා කියලා අපිට ඒක අරමුණක් නැහැ. ඇත්තට මේක අපි දන්නවා ඒක අනිවාර්යෙන් වෙන එකක්. හෙටත් ඉර පායනවා. අනිද්දාටත් ඉර පායනවා. ඊයේත් ඉර පෑවුවා. පෙරේදත් ඉර පෑවුවා. ඊට කලිනුත් ඉර පෑවුවා. හැමදාම ඉර පෑවුවා. එහෙනම් අපි දන්නවා මේක අනිවාර්යෙන් සිදුවෙන නියත සිද්ධියක්. එහෙනම් ඒ වගේ සිද්ධි වලට කියනවා අනිවාර්යෙන් වන සිද්ධියක් කියලා. තව අනිවාර්යෙන් සිද්ධියක් බලමු. අපි හිතමු ගසකින් ගෙඩියක් නැට්ටෙන් ගිලිනවා. ගිලිුණාම ඒක එතන තියෙන්නේ කෙලින්ම පොළොවට පතිත වෙනවා. ඒ සිද්ධිය ගැන කිව්වොත් ගසකින් ගෙඩියක් බිමට වැටීම, ගසකින් කොළයක් බිමට වැටීම, ඒ වගේ සිද්ධියක් අනිවාර්යෙන් සිදුවන සිද්ධියක් විදිහට ගන්න පුළුවන්. තවත් උදාහරණයක් කතා කරොත් ගඟක ජලය පහළට කරාගෙන යනවා. ඒක කවුරුත් දන්නවා අනිවාර්යෙන් වෙන සිද්ධියක්. අන්න ඒ වගේ සිද්ධි වල තමයි කියන්නේ අනිවාර්යෙන් වෙන සිද්ධි කියලා. හොඳයි. දැන් අපි යනවා ඊළඟට කතා කරන්න අනිවාර්යෙන්ම වෙන්නේ නැති සිද්ධි. අනිවාර්යෙන් වෙන්නේ නැති සිද්ධි. ඒවට කියනවා සමහර වෙන අමෝලික බොරුවක්. අනිවාර්යෙන් වෙන්නේ සිද්ධිය. බලමු. හෙට උදේට බස්නාහිරින් ඉර පාය. අපි විශ්වාස කරන්නේ කවුරුත් විශ්වාස කරන්නේ බස්නාහිරින් ඉර පාය. සමහර කට්ටිය කියනවා එහෙම. මෙයා හෙට උදේ පාන්දර නැගිට්ටොත් බස්නාහිරින් ඉර පාය. හැමදාම නැගිටින්න නැති පරක් වෙල නැගිටින ළමයෙකුට කියන්න පුළුවන්. මෙයා ඉතින් උදේට නැගිට්ටොත් බස්නාහිරින් ඉර පාය. එතකොට වෙන්නේ නැති සිද්ධියක් හඳුන්වන්න තමයි මේ වගේ දෙයක්. එතකොට ගලක් දැම්මොත් ජලයට. ජලයේ කියනවා. අපි කියනවා මෙහෙම අපේ වාක්‍ය කියනවා ගලක් ජලයේ පාවෙන්නේ ගිලෙනවා. එහෙනම් ඒක බොරුවක් අනිවාර්යෙන් වෙන්න සිද්ධිය. තව සිද්ධියක් ගමු. රතු පෑන් විතරක් තියෙන බෑග් එකක් තියෙනවා. බෑග් එක රතු පෑන් ටිකක් දාලා තියෙනවා. අපිට පේන්නේ වටේ ආවරණය වෙලා තියෙන්නේ. අපි අර කුසපත් අදින ක්‍රමයට ඔන්නෝගේ අත දාලා බලන්නේ ආම්බුලෙස පෑනක් ගන්න. මං කියනවා රතු පෑන් විතරක් තියෙන මල්ලෙන් ගත්තු පෑන කළු පෑනක් වුණා. කළු පෑනක් වුණා. ගත්තු පෑන කළු පෑනක් වෙන්න විදියක් නැහැ. එහෙනම් ඒක වෙන්නේ නැති සිද්ධියක්. ඒ කියන්නේ බොරුවක්. එතකොට ඒක වෙන්න විදියක් නැහැ. රතු පෑන් විතරයි තියුනේ. මල්ලෙන් අහඹුලස ගත්තේ කළු පෑනක් වෙලා. එහෙම වෙන්න විදියක් නැහැ. හරි. ඒ වගේ සිද්ධි වලට කියනවා අනිවාර්යෙන් සිදු නොවන සිද්ධි කියලා. එතකොට මේ අනිවාර්යෙන් වන සිද්ධි වලට දෙනවා ලකුණු ප්‍රදානය කරොත් අනිවාර්යෙන් වන සිද්ධි වලට ලකුණු එකක් දෙනවා. ලකුණු එකක් දෙනවා අනිවාර්යෙන් වෙනවනේ. නැගෙනහිර පෑයීම වගේ ඒවා. ඊළඟට අනිවාර්යෙන් සිදු නොවන සිද්ධියකට අපි දෙන්නේ ලකුණු බිඳුවයි. අපි දෙන්නේ ලකුණු බිඳුව. එතකොට සම්භාවිතාවේ තියෙන අනිවාර්යෙන් වෙන සිද්ධි නොවන සිද්ධි අතර තමයි අපි අහඹු සිද්ධි ටික කතා කරන්නේ. අහඹු සිද්ධි වල එතකොට සම්භාවිතාවේ අගය බිඳුවත් එකත් අතරක් ගන්න. එහෙනම් අහඹු සිද්ධි තමයි මේ දෙක අතර තියෙන්නේ. දැන් අහඹු සිද්ධිය බලමු. දැන් අපි ලොතරැයියක් ගන්න. ලොතරැයියක් අරගන්න. මේ ලොතරැයිය මට ඇදෙන්නත් පුළුවන්. නොඇදෙන්නත් පුළුවන්. කියන්න බෑ. හරියටම කියන්න බෑ මොකද්ද වෙන්නේ කියලා. හරිද? එතකොට කාටවත් කියන්න බෑ මේ ලොතරැයි ඇදෙන්නේ නැහැ කියලා බෑ. ඇදෙනවයි කියන්නත් බෑ හරියටම. ඉතින් හරියට නිශ්චිතව ප්‍රකාශ කරන්න බෑ. අහම්බෙන් සමහරට ඇදෙන්න පුළුවන්. නේ? හැබැයි හැකියාව ගොඩක් අඩුයි. මොකද ටිකට් මහ ගොඩක් ගන්නවා ජයග්‍රහණ දෙන්න පොඩ්ඩයි. ඉතින් ඒකත් ගන්න නම් ලොකු වාසනාවන්තයෙක් වෙන්න ඕනේ. එහෙම තත්වයකට එන්න ගොඩාක් හැකියාව අඩුයි. දශම ගාණක් තියෙන උගා පුංචි අගයක් තමයි එහෙම එන්න සම්භාවිතාවයේ අගයන් ගණනය කිරීමේදී භාවිතා කියන අගයන්
සිදුවීමක විය හැකියාව සඳහා ගණිතමය අගයක් ඉදිරිපත් කිරීම තමයි කරන්නේ. ඇත්තම කිව්වොත් මේ පාඩම දිගට යනවා. ඒක හන්ද අපිට ඒ වගේ සිද්ධියක් ගන්න පුළුවන් ලොතරැයි දිනුමක් හිමිවීම. හරි ලොතරැයියට දිනුමක් හිමිවීම. අහමු සිද්ධියක්. එතකොට තව එකක් ගන්න පුළුවන්. මම කාසියක් උඩ දානවා. කාසියක් උඩ දැම්මම අපිට ලැබෙනවා පැති දෙකක්. දාන්න ඉස්සෙල්ලා කියන්න බෑ මොකක් වැටේදයි කියලා. හරිද? සිරස රැවෙන්නත් පුළුවන්, අගේ වැටෙන්නත් පුළුවන්. එතකොට අහමු සිද්ධියක් තමයි ඔකෙන් වෙන්නේ. අපි දැන් හිතුවොත් සිරස වැටෙන්නේ කියලා. සිරස වැටුනොත් ඒක අහමු සිද්ධියක් නේද? අහමු. එතකොට ධාතු කැටයක්, සාධාරණ ධාතු කැටයක් උඩ දැම්මහම ලැබෙන්න පුළුවන් අගය. පහ වැටීම බලාපොරොත්තු වෙලා ධාතු කැටේ උඩ දාන්න. පහ වැටියන් කියලා දාන්න. දැම්මහම සමහර විට පහම ලැබෙනවා. අහමු සිද්ධියන්නේ. අන්න ඒ වගේ සිද්ධි වලට කියනවා අහමු සිද්ධි කියලා. අහමු සිද්ධි වලට දෙන ලකුණ සම්භාවිතාවේදී බිඳුවත් එකත් අතර අගයක් තමයි වෙන්නේ. මේ සම්භාවිතාවය ගැන අපි කතා කර හිටියේ. මේ සම්භාවිතාවේ අහමු පරීක්ෂණයවත් සසම්භාවි පරීක්ෂණ කියලා જાතියක් තියෙනවා. සසම්භාවි පරීක්ෂණ. ඒවට ඉතින් අපි ගන්නවා සාධාරණ කාසි, චතුස්තල කැට, සවිදි චතුස්තල, ඒ වගේම ධාතු කැට. ඒවා සමබර සාධාරණ ඒවා වෙන්න ඕන. දැන් මේ වලට පෙන්වන්නේ සවිදි චතුස්තල කැටයක්. ඒකේ ගහලා තියෙනවා අංක 1 2 3 4 කියලා ගහලා තියෙනවා. පැති 4 7. එතකොට මේක උඩ දැම්මහම මොකක් හරි පැත්තක් ලැබෙන්න තියෙන හැකියාවන් සමානයි. හරි එක පැත්තක් ලැබෙන හැකියාව සමානයි. මේ වැටෙනවා කියන්නේ මේක වැටුනහම එක පැත්තක් බිම පොළවේ වදිනවා. පොළවේ වැදුනහම මේ යට තියෙන පැත්ත තමයි අගේ විදිහට ගන්න. එතකොට මේකෙන් ලැබෙන්න පුළුවන් ප්‍රතිඵල ටික කලින්ම කියන්න පුළුවන්. මේකේ ඉලක්කම් 4ක් ගහලා තියෙනවා. ඔන්න ලැබෙන ප්‍රතිඵල මොනවද? මේකේ ප්‍රතිඵල 4ක් ලැබෙන්න පුළුවන්. අපිට ඒව ලියන්න පුළුවන්. 1 ලැබීම, 2 ලැබීම, 3 ලැබීම, 4 ලැබීම. ප්‍රතිඵල 4ක්. මේ සියලුම සිදුවීම් වලට කියනවා නියති අවකාශය කියලා. නියති අවකාශය. මේ ප්‍රතිඵල 4ට කියනවා මේ පරීක්ෂණයේ නියති අවකාශය කියලා. එහෙනම් අපිට ඒක ලියන්න පුළුවන්. නියති අවකාශය. සවිදි චතුස්තල කැටයක් උඩ දැම්මම ලැබෙන්න පුළුවන් ප්‍රතිඵල. තවත් සසම්භාවි අහමු පරීක්ෂණයක ප්‍රතිඵල ලියන්නයි දැන් ලෑස්ති වෙන්නේ. දැන් ඔයාලට මම පෙන්නනවා කාසියක්. මේ කාසියේ දෙපැත්තක් තියෙනවා. කාසියේ තියෙන දෙපැත්තක්. එක පැත්තක වටිනාකම ගහලා තියෙනවා. අනිත් පැත්තේ රාජ්‍ය ලාංඡනය සලකුණු වෙනවා. මේ රාජ්‍ය ලාංඡනයේ තියෙන පැත්තට කියන්නේ සිරස කියලා. සිරස. එතකොට අගයක් ගහලා තියෙන කියන්නේ වටිනාකම ගහලා තියෙනවා රුපියල් 5. මේ කාසිය උඩ දැම්මහම එහෙනම් වෙන්න පුළුවන් සිද්ධි දෙකක් තියෙනවා. එක්කෝ සිරස එක්කෝ අගය. ප්‍රතිඵල දෙකයි. එහෙනම් අපි මේ සිද්ධි දෙක තමයි ප්‍රතිඵල විදිහට හඳුන්වන්නේ. දැන් අපි මේ සිද්ධි දෙක ලියමු. තව දෙයක්. මේ සිද්ධි වලට සිරස ලැබීමට ඉංග්‍රීසියෙන් කතා කරනවා නම් H අකුර දාමු. head. අගේ ලැබීමට tail කියලා කියන T අකුර දාන්න. එහෙමත් ලියන වෙලාවල් තියෙනවා. අපි දැන් සිංහලෙන් ලියමු. සිරස ලැබීම, අගේ ලැබීම ප්‍රතිඵල දෙකයි. ඊළඟට අපි කතා කරන්නේ අහමු පරීක්ෂණය සාධාරණ ධාතු කැටයක් උඩ දැරීම. ධාතු කැට දන්නවා මම ඔයාලට පෙන්නන්නම් ධාතු කැටයක්. මෙන්න කාඩ්බෝඩ් වලින් හදපු ධාතු කැටයක් මේ. මේකේ කහලා තියෙනවා 1 2 3 4 5 6 කියලා පැති 6 ලකුණු කරලා තියෙනවා මේ විදිහට. දැන් මේක සමබරයි. ඕනම පැත්තක් වැටීමට තියෙන හැකියාවන් එකම විදියයි. ඕන කාටවත් කියන්න බෑ වැඩිපුර හැකියාවක් තියෙනවා කියලා මේක සිද්ධියක් ලැබෙන්න. එහෙනම් මේකෙන් ලැබෙන්න පුළුවන් ප්‍රතිඵල මොනවද? ප්‍රතිඵල කීයක් තියෙද? ප්‍රතිඵල තියෙනවා 6ක්. පළවෙනි එක තමයි 1 ලැබීම. මේ පැත්ත උඩට එන්න පුළුවන්. ඊළඟට 2 ලැබීම. ඊළඟට 3 ලැබීම. ඊළඟට 4 පැත්ත වැටෙන්න පුළුවන්. ඊට පස්සේ 5 පැත්ත වැටෙන්න පුළුවන්. නැත්තම් අන්තිම සිද්ධිය විදිහට 6 ලැබෙන්න පුළුවන්. එහෙනම් මෙන්න මේ වගේ ප්‍රතිඵල
6කට මේ සාධාරණ ධාතු කැටයක් උඩුතැයි පරීක්ෂණයේ ප්‍රතිඵල 6ක් ලියන්න ඔයාලට පුළුවන්. මම හිතන්නේ අද පාඩමේ අද සාකච්ඡා කරේ සිදුවීමක විය හැකියාව අනිවාර්යෙන් සිදුවන සිද්ධි, අනිවාර්යෙන් සිදු නොවන සිද්ධි, අහඹු සිද්ධි. එහෙනම් මම හිතනවා ඔයාලට මගේ මේ පැහැදිලි කිරීම වැටහෙන්නේ නැති කියලා. තවත් මේ වගේ ගණිතමය වීඩියෝස් බලන්න ඕන නම් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න bell icon එක click කරොත් ඔයාලට මම වීඩියෝ එකක් දැම්ම සැනින්ම බලන්න පුළුවන්. පහළ description එකේ දාලා ඇති මගේ වීඩියෝයේ links, පාඩම් වල links දාලා ඇති. ඒවත් ගිහලා බලන්න. මේ කොරෝනා කාලේ ඔයාලට උදව්වක් වෙනවා මේ channel එක හදන්න. එහෙනම් ඔබට සුබ දවසක්.